වීඩියෝ කෝල් එකකින් මිමි අරගෙන ඇඟේ ගානටම ඩ්‍රෙස් එකක් හදලා යවන්න පුළුවන්ද? ඔයාට එහෙම හිතිලා තියෙනව නේද? අද වීඩියෝ එක ඔයාට තමයි. ඉතින් අද මම ඔයාලට අරගෙන එන්නේ මගේ ඩ්‍රෙස් එකතුවෙන් නිල් පාට සහ කළු පාට ඩ්‍රෙස් වල ඩමි එකේ වීඩියෝ එකක් සහ කස්ටමර් ඇඳම කොහොමද කියලා තියෙන වීඩියෝ එකක්. ඔන්ලයින් මිමි දීලා ඇඳුමක් මහන්න බය ඉන්න ඔයාට අද වීඩියෝ එක ගොඩක් වැදගත් වේවි. ඉතින් ඒ වගේම ඔන්ලයින් මිමි දීලා ඇඳුමක් මහන්න බෑ කියලා කියන ඔයාගේ යාළුවවත් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම මෙන්ෂන් කරගෙන යන්න. අපි එකින් එකටම බලමු ඩමි එකට සහ කස්ටමර් ඇඳම ඒ ඩ්‍රෙස් කොහොමද තිබිලා තියෙන්නේ කියලා. ඊළඟට ඕනේ මොන පාට ඩ්‍රෙස් එකතුවක්ද? කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම වීඩියෝ එක තව කෙනෙක්ට බලන්නත් එක්ක ෂෙයා කරගෙන යන්න අමතක කරන්නත් එපා. ගිහින් එන්නම් එහෙනම් ආයේ මේ වගේ ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙමු. ආදරේ ඔයාලා හැමෝටම.